ආයිබෝවන් ඕෆැමිලි කිචන් YouTube channel එකට ඔයාලව ගොඩාක් ආදරයෙන් අදත් පිළිගන්නවා. මම අද ඔයාලත් එක්ක බෙදා ගන්න හිතුවා මම ගෙදරදී oven එක පාවිච්චි කරන්නේ නැතුව ඒ වගේම බීට් එක පාවිච්චි කරන්නේත් නැතුව හරිම ඉක්මනට හරිම ලේසියෙන් පොඩි අමුද්‍රව්‍ය ප්‍රමාණයක් පාවිච්චි කරලා මේ රස ලේයර් කේක් එක හදාගත්තේ කොහොමද කියලා. ඇත්තටම හරිම ලේසි ඒ වගේම ගොඩාක් රසයි. අපි දැන් බලමු මම මේ කේක් එක හදන්න මොනවද ගත්තේ කොහොමද මේ කේක් එක හදාගත්තේ කියලා. මම මෙතන අරන් තියෙනවා බටර් ග්‍රෑම් 60ක්. බටර් වෙනුවට ඔයාලට එළවලු තෙල් මිලිලීටර් 60ක් ගන්න පුළුවන්. ඒකට මම එකතු කරගන්නවා සීනි ග්‍රෑම් 125ක්. ඒක අපි මෙන්න මේ විදිහට ටිකක් කවලම් කරගමු. විනාඩි 2ක් වගේ කවලම් කරගත්තාම ඇති. ඊට පස්සේ මම මේකට එකතු කරගන්නවා බිත්තර. ලොකු බිත්තර එකක් මම මෙතන එකතු කරගන්නේ. දැන් අපි එකක් චුට්ටක් කවලම් කරගමු. බිත්තරේ එකතු කරගත්තයින් පස්සේ අපිට පුළුවන් විස්ක් එකක් තියෙනවා නම් විස්ක් එකෙන් මේක එකම පැත්තට විස්ක් කරගන්න. එහෙම නැත්නම් ලොකු හැන්දක් පාවිච්චි කරන්න පුළුවන්. ලොකු හැන්දක් පාවිච්චි කරනවා නම් අපි ඒකත් එකම අතකට කවලම් කරගන්න ඕනේ. මම ගාව විස්ක් එක තියෙන හින්දා මම මෙතනදී විස්ක් එක පාවිච්චි කරනවා. විනාඩි 5ක් වගේ කවලම් කරගත්තාම ඇති. එතකොට සීනි ටික දිය වෙනවා. මෙන්න මේ විදිහට අත ඉක්මන් කරලා අපි ඒක කවලම් කරගමු. මේ තියෙන විනාඩි 5කට පස්සේ බැටර් එක සීනි ටික දිය වෙලා අපිට දැන් පුළුවන් මේකට බේකින් පවුඩර් එකතු කරන්න. මම මෙතන බේකින් පවුඩර් තේ හැන්දක් එකතු කරනවා. ඒ වගේම වැනිලා තේ හැන්දකුත් මම එකතු කරගන්නවා. අපි දැන් ආපහු මේක චුට්ටක් කවලම් කරගමු. දැන් අපිට පුළුවන් මේකට පාන් පිටි එකතු කරගන්න. මම පාන් පිටි ග්‍රෑම් 125ක් එකතු කරගන්නවා. පාන් පිටි ටික එකතු කරගත්තයින් පස්සේ අපේ බැටර් එක ටිකක් ඝන වෙනවා. අපිට දැන් පුළුවන් මේකට ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගන්න. ඔයාලා ගාව ෆ්‍රෙෂ් මිල්ක් නැත්නම් කිරිපිටි මේස හැඳි දෙකක් උණු වතුර මිලිලීටර් 60ක දිය කරලා ඒක පාවිච්චි කරන්න පුළුවන්. කිරි එක ටිකක් නිමලා ගන්න. අපි මෙන්න මේ විදිහට කිරි ටික එකතු කරලා බැටර් එක හදාගමු. මේ කේක් එක හදන්න ගන්න කලින් ඕගොල්ලෝ කේක් එක බේක් කරගන්න පුළුවන් ට්‍රේ එකක් ලෑස්ති කරගන්න. මම මෙතන පාවිච්චි කරේ කිලෝ එකේ කේක් ට්‍රේ එක. ඒ කියන්නේ අඟල් 8යි ඇටේ ට්‍රේ එක. ඉතින් මේකට හැබැයි ලොකු ගොඩාක් උස ට්‍රේ එකක් අවශ්‍ය වෙන්නේ අපිට. කොටු ට්‍රේ එකක් ගන්න පුළුවන් නම් ලේසි. ඒක ඔයිල් පේපර් එකක් දාලාම ලෑස්ති කරගන්න. මෙන්න මේ විදිහට බැටර් එක හදාගමු. දැන් අපේ බැටර් එකේ පදම හරි. දැන් අපි බැටර් එක ඔක්කොම එකට එකතු කරගමු. දැන් අපි මේ බැටර් එක අපි හදාගත්ත බේකින් ට්‍රේ එකට දාගමු. අපි ගෑස් එකේ මේක බේක් කරගන්න හින්දා ඔයාලා ඔයිල් පේපර් එකක් මතක ඇතුව යටට කේක් එකේ ට්‍රේ එකේ යටට දාගන්න. නැත්නම් කේක් එක යටින් කර වෙන්න බලයි. ඒ නිසා බේකින් ට්‍රේ එකට අනිවාර්යෙන් ඔයිල් පේපර් එකක් හරි එහෙම නැත්නම් හාෆ් ෂීට් එකක් දාලා ඒක උඩින් හොඳට ඔයිල් ටිකක් ගාලා හරි ගන්න. මෙන්න මේ විදිහට අපි බැටර් එක දාගමු. මෙන්න මේ විදිහට බැටර් එක තුනී කරගන්න. මම ඇත්තට මේ කේක් එක බේක් කරගන්නේ මෙන්න මේ විදිහේ ලොකු පියනක් තියලා ඒකට වැලි ටිකක් දාලා ඒක උඩින් කේක් ට්‍රේ එක තියලා ඔයාලට මේක ගෑස් එක නැත්නම් දරලිපි වුණත් කරන්න පුළුවන්. ලොකු තාච්චියක් වගේ දෙයක් පාවිච්චි කරන්නත් පුළුවන්.
වැදගත්ම දේ මේ කේක් එක හොඳට වැහෙන එක. මෙන්න මේ විදිහට හොඳට වැහෙන පියනකින් වහන්න. එතන විනාඩි 8ක් 10ක අතර වෙලාවක් යද්දී අපේ කේක් එක හොඳට බේක් වෙනවා. මේ තියෙන විනාඩි 10කට පස්සේ හරියටම කේක් එක හොඳට බේක් වෙලා අපි දැන් මේක ට්‍රේ එකෙන් අයින් කරගමු. ඒ වගේම කේක් එක බේක් කරගද්දි ගින්දර ගොඩාක් අඩුව තියාගන්න. ගින්දර වැඩි කරගන්න එපා ගෑස් ලිපේ නම්. දර ලිපේ නම් ගින්දර අයින් කරලා ඒ රසෙන් අපිට මේ කේක් එක බේක් කරගන්න පුළුවන්. මේ තියෙන අපි බේක් කරගත්ත කේක් එක අපි දැන් මේක ටිකක් නිමෙන්න දෙමු. මෙන්න මේ විදිහට මම දැන් කේක් එක අනිත් පැත්ත හරව ගන්නවා. දැන් මම මේ කේක් එක මෙන්න මේ විදිහට දෙකට කපනවා. මම මෙතන මේ කේක් එකේ මැද සෑන්ඩ්විච් කරන්න ගත්තේ බටර් අයිසින්. බටර් අයිසින් මං ගාව හදපු ඒවා තිබ්බ නිසා. එහෙම නැත්නම් ඔයාලට ජෑම් උනත් පාවිච්චි කරන්න පුළුවන්. අයිසින් sugar ගෙදර නැත්නම් සීනි ටිකක් අරගෙන හොඳට බ්ලෙන්ඩ් කරලා ගන්නත් පුළුවන්. බටර් අයිසින් හදනවා නම් බටර් එකට සීනි 3ක් වෙන අනුපාතයට හදා ගන්න. එතකොට වරදින්නේ නැහැ. ඉතින් මැදින් බටර් අයිසින් ටික ගාලා මම උඩින් මෙන්න මේ විදිහට අයිසින් sugar ටිකක් එකතු කරගත්තා. මේක ටිකක් ලස්සන කරගන්න ඕන නිසා මෙන්න මේ විදිහට. ඉතින් මගේ බටර් අයිසින් ටිකක් ඉතුරු වුණ නිසා මම හිතුවා ඒක තව ටිකක් දිය කරගන්න. ඒක දිය කරගෙන මේක උඩින් එකතු කරලා ලස්සන වෙයි කියලා හිතපු නිසා මම බටර් අයිසින් එක තව ටිකක් දිය කරගත්තා. මෙන්න මේ විදිහට බටර් අයිසින් ටිකට තව කිරි ටිකක් එකතු කරලා මම ඒක දිය කරගත්තේ. දැන් මම මෙන්න මේ විදිහට පයිපින් බෑග් එකක් අරගෙන අර දිය කරගත්ත අයිසින් එක මේකට දාගන්නවා. ඔයාලට පයිපින් බෑග් එකක් නැත්නම් කිරිපිටි බෑග් එකක් එහෙම නැත්නම් පොලිතින් කොලයක් උනත් ගන්න පුළුවන්. ඊට පස්සේ අපි එකකින් චූටි අයිනෙන් චුට්ටක් කපාගෙන මෙන්න මේ විදිහට කේක් එක උඩට දාගමු. ඇත්තටම මේ කේක් එක උඩ ඩිසයින් කරන විදිහ ඔයාලා කැමති විදිහට කරගන්න පුළුවන්. නිකම් අයිසින් sugar දාලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් චොක්ලට් වගේ දෙයක් දා ගන්නත් පුළුවන්. මං ගාව බටර් අයිසින් ටික ඉතුරු වුණ නිසා මම මෙන්න මේ විදිහට හදාගත්තේ. ඉතින් මේ තියෙන මම ඒ විදිහට හදාගත්ත ලේයර් කේක් එක අපි දැන් මේක කෑලි වලට කපා ගමු. ඇත්තටම බර ග්‍රෑම් 500ක් වගේ වෙන කේක් එකක් අපිට හදා ගන්න පුළුවන්. කෑලි නම් 10ක් වගේ කපා ගන්න පුළුවන්. මම ටිකක් ලොකු කෑලි කපා ගත්තේ. ඇත්තටම බඩු ගණන් ගොඩක් ගණන් කාලෙක මේ වගේ කේක් එකක් හදාගන්න එක ඇත්තටම වාසි. ඉතින් ඔයාලත් හදලා බලන්න. හරිම රසයි. ගොඩාක් සොෆ්ට් එකට එනවා. මේ තියෙන අපි හදාගත්ත කේක් එක. ඉතින් මගේ මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් එකක් කමෙන්ට් එකක් දෙන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්න කියලාත් ගොඩාක් ආදරයෙන් ඉල්ලා හිටිනවා. ඉතින් තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකක් අරගෙන එන්නම් ඔයාලා හම්බ වෙන්න. සුබ දවසක් ඔයාලා හැමෝටම. ගොඩාක් ස්තුතියි මේ වීඩියෝ එක නරඹුවාට.